අයියලා මල්ලිලා to my gaming channel. මගේ නම Big Guy. අද මං කරන්න යන්නේ Minecraft copies වල සයිස් එක බලන්න. ඔන්න දැන් මම සර්ච් කරලා තියෙන්නේ, ඔන්න යනවා. මට දැන් පේනවා මෙතන Real Craft කියන එකක් තියෙනවා. ඒක තමයි පළවෙනි එක. මං බලන්න ගිහිල්ලා. ඒකේ සයිස් එක පේනවා ඇති ඔයාලට. මෙගාබයිට් 122යි. බලමු මේකේ. Minecraft මේකෙන්ම පේනවා නේද Minecraft කියලා. And build limitless 3D blockcraft, blockcraft නෙමෙයි, block worlds, be the ultimate craft man. ඒ යකෝ. ඒ ඔන්න දෙවෙනි එක Minecraft. ඒ තුන්වෙනි එක crafting and building. මේ දවස්වල වෛරල්ම කොපීස් එක කොපිය තමා මෙන්න මේ කොපිය. Crafting and building. Megabyte 376යි. Minecraft එකේ 579යි. Close. මේක මං පරණ මං පොඩි කාලේ ගැහුව එකක්. මේකේ නම තමා Blockcraft 3D. ඒකේ තියෙන්නේ අපිට අර මේවා හදන්න. කෙවල් අර මේවා. ඊට තියෙනවා Minecraft Education 291යි megabyte. ඒකේ තියෙන එඩියුකේෂනල් දෙයක් කරන් තියෙන්නේ. මේ මොකද්ද මේ Block Crazy Robo World Craft. මේ කියන දේවල් වලට තේරෙනවද? තේරෙනවා නම් ලයික් එකක් දාන්න. මේකේ මෙගාබයිට් ගාන 125යි. ක්‍රේසි නේද? ඔන්න මේක මෙගාබයිට් 37 එක. වැඩක්ම නෑ. කෙල්ලෙක් කොල්ලෙක් මොකද්ද මාලිගාවක් වගේ එකක් වරහෙක් අත දෙනවා. කෙල්ලෙක් එක මිනිහෙක් කොල්ලෙකුයි කෙල්ලෙකුයි දිහා හොරෙන් බලාගෙන ඉන්නවා. පීයක් අරන් මොන රෙද්දක් හරි කරනවා. අර මකුළුවත් එක්ක ඩාන්ස් කරනවා. ඒ මිනි ක්‍රාෆ්ට් බිල්ඩ් සර්වයිවල් ක්‍රාෆ්ට්. මේක මේජර් අප්ඩේට් එකක් කරලා තිබ්බේ. නැත්තම් මේ වගේ නෙමෙයි මේක තියෙන්නේ. මේක රිලැක්සිං එකක්. මේ බලන්න ඕනේ ඔයාලට පේනවා ඇතිනේ. නැත්තම් මේක මෙගාබයිට් 27යි. මේ බ්ලොක්මෑන් ගෝ. මේක තියෙන්නේ මේක ඔන්ලයින්. මෙතන බෙඩ් වෝර් තියෙනවා, ස්කයි බ්ලොක් තියෙනවා. ආයි. ආයි එන්නේ. වැඩක් නෑ. කමක් නෑ. ආයි බලන්න ඕනේ නෑනේ කට්ටියට. මේවා දැකලා ඇතිනේ. ටවර් ක්‍රාෆ්ට්. මෙගාබයිට් 82යි. වැඩක් නෑ. මිනි ක්‍රාෆ්ට් ක්‍රාෆ්ටිං බිල්ඩින්. ඔයාලට තාම පේන්නේ නෑ ඇති ක්‍රාෆ්ට් මෑන්. ඒකත් ෆේමස්. හැබැයි ඔයාලට පේන්නේ නෑ ඇති නේද? බලමු බලමු. මේ මොකද්ද මේ? මෙගාබයිට් 71යි. මේ Los Miner Build and Craft Game megabyte 23යි. ඔයාලට පේනවා ඇතිනේ. World Craft Block Craft Man. අම්මා සිරි. මේක තියෙනවා ඔයාලගේ මේ ලැප්ටොප් එකේ මේ Microsoft Store එකේ තියෙනවා මේක. ගන්න හැකි. Cops and Robbers Pixel Craft Gun. මේක ෂූටර් එකක් නේ. මේක ෂූටර් PvP එකක් නේ. මේක ලව් ලයිෆ් සිමුලේටිං එකක්. මේක තියෙන ලයිෆ් සිමුලේටිං කරන්න. බෙඩ් වෝර්ස්. අප්පෝ. ආයේ නෑ. ආයේ නැද්ද? Block pose mobile PvP. ඒකත් PvP එකක් නේ. මේ ඔක්කොම ඒවා. ටැප් ක්‍රාෆ්ට්. ඒ මොකද්ද? මට නම් ඒක මේක බලන්න ඕනේ. මං කවදාවත් දැකලා නෑ එහෙම දෙයක්.. Farming, mining, explore all crafts. ඒකේ තේරුම දන්නවද? ස්මිතිං නේ. ස්මිතිං කියන්නේ ෆාම් කරන් තියෙනවා, මයිනින් කරන් තියෙනවා, එක්ස්ප්ලෝර් ඕල් ක්‍රාෆ්ට්ස්. ඒ මොකද්ද ඒ? අප්පෝ. සුපර් අප්පා ඒ ඔයාලා මේ ඉන්න බඩු. මේක ඊටත් වඩා පරණ කාලේ ප්ලේ කරපු එකක්. මේක පරණම එකක්. මේක පරණම එකක්. දන්නව? Hypercraft AI Minecraft builds. ඒ මොකද්ද ඒ? බලමු. ඒකේ මොකද්ද නෑ නේ? බලමු. Unlimited builds. Step by step tutorial. Get material list. එහෙමද? Crafting valet. ඔච්චර. මෙගාබයිට් 111යි. Cube craft. මේක මම ඊයේ පෙරේදා කොහෙද ප්ලේ කරලා ඩිලීට් කරා. මොකද්ද මේ කරන් තියෙන අර මේව හදන්න විතරයි එක්ස්ප්ලෝර් ඒරියා. අර මේව හදන්නම විතරයි තියෙන අර ක්‍රියේට් your world. යකෝ මෙතන මේවා නෑනේ. අනේ එක්ස්පීරියන්ස් එක නෑනේ. කෑම කොයි මොකවත් නෑ. Open sandbox craft world මේ ඔන්න. තව හොඳ එකක් මෙගාබයිට් 351යි. ඒක මට හිතෙන්නේ ඒක හොඳ එකක් ඒ කියන්නේ. අපෝ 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 craft master deluxe building. ඔයාලා මේක දැකලා තියෙනවද? මං නැත්තම් මේ හදලා මේක කරන්නද? ඒ මේ Recent data from similar devices show that this app may stop working on your device. හරි, කමක් නෑ. නෑ වැඩක් නෑ ඒක. ආතර් පෝතරද කක්කද මොනාද දන්නේ නෑ. බිල්ඩින් ක්‍රාෆ්ට්. ආ ඒකෙත් තියෙන්නේ දන්නේ. iOS Chat Craft Pro for Minecraft. මාරෙන් දද්ද. මම කියන්න මයින්ක්‍රාෆ්ට් එකේ හොඳම කොපිය මොකද්ද කියලා. මෙන්න හොඳම කොපිය. මෙන්න මේ ටෙරාරියා කියන එක. මේකේ 3D මේකේ 2D version එක මේ. තනිකර සර්වයිව් වෙන්න තියෙන. හැබැයි භයාන අමාරුම අමාරු බොස් ෆයිට්ස් තියෙනවා. මේ පේනවත් නේද? දැන් ඕනේ. ටෙරාරියා. මට නම් කියන්න තියෙන්නේ ඒක තමයි හොඳම මේක. මං chat GPT ගෙනුත් ඇහුවනේ. ඒක තමයි හොඳම. තුන්වෙනියට මේ survival craft කියන ගේම් එක. Design your own furniture. Design your split screen. Music makeover. Dozens of realistic animals. Hey, හෙළුවෙක්. හෙළුවෙක් නෙමෙයිනේ. යට කයින් මං දාගෙන. මොකක් හරි ඕක තමා තුන්වෙනියට හොඳ මේක. එහෙනම් ගයිස් මම අද ගිහිල්ලා එන්නම්. මේ ඔයාගේ බිග් ගායි සිසුන්.